තරුණයා.com වෙබ් අඩවියට පිවිසෙන ඔබ සැමටම යහපතක්ම වේවා. 2013 වූ නොවැම්බර් 25 වන සෞදා දින සිට 2013 වූ දෙසැම්බර් මස දෙවන සෞදා දින දක්වා ලග්න 12ට අනුව ලග්න පලාඵල මෙසේ සඳහන් කරමු. තුලා ලග්නයෙන් උපන් ඔබේ ධනස්ථානයේ අධිපති කුජ ඔබේ සියලුම ලැබීම් පෙන්වන 11 වැන්නේ ධන යෝගයක් ගෙන දෙමින් සිටිනවා. ඒ වගේම ඔබේ දසවැන්න අධිපති සඳුන් මේ ස්ථානයේ යෝගව සිටීම අනුව රැකියා ක්ෂේත්‍රයේ නියුතු තුලා ලග්න හිමියන්ට සුබයි. නව රැකියා අපේක්ෂාවෙන් පසුවන තුලා ලග්න සෑම දෙනාටමත් සුබදායකයි. විවාහ පැත්තෙන් පමණක් ඔබට අසුබයි. ඔබ ඒ ගැන සැලකිලිමත් වන්න. දේපළ සම්බන්ධවද ඔබට සුබදායකයි. ඔබ නව දේපළක් යාන වාහන වැනි දෙයක් මිලදී ගැනීමට සූදානම් වන්නේ නම් එම බලාපොරොත්තුව බොහොම සත්දායක අන්දමින් ඉෂ්ට වෙනවා. සහෝදර සහෝදරියන්ගෙන්ද ඔබට උදව් ලැබෙන අතර ඔබට ගමන් බිමන් සිදු වෙනවා. ඒ ගමන් බිමන් වලින් ඵල ලැබෙනවා. සුබ අංකය වන්නේ අංක 9. ඔබට සුබ දිනයන් වන්නේ සිකුරාදා දිනය. සුබ දිනය වන්නේ සිකුරාදා දිනය. වඩාත්ම සුබදායක දිනය වන්නේ මේ සතියේ සිකුරාදා දිනය. අසුබදායක දිනය වන්නේ මේ සතියේ බදාදා දිනය.